ආයිබෝවන්. අද වැඩසටහනත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලව බොහොම ගෞරවයෙන් ආදරයෙන් පිළිගන්නවා. මම අද කියන දේවල් හොඳින් අහගන්න මම අනාවරණයක් කරනවා. මේ අද ඉදිරිපත් කරන කරුණු ටික මේ රට පිළිබඳව නිවැරදිව තේරුම් ගන්න ඔයාලට ඉවහල් වෙයි. ඒකෙන්ද හොඳින් අහගන්න මම මේ කියන දේ. දැන් මේ ඔයාලා දකින්නේ දෙවනගල. මේ දෙවනගල තියෙන්නේ මාවනැල්ල හෙම්මාතකම මාර්ගයේ පිහිටි මේ ඓතිහාසික පුදුබිමට ළඟා විය හැක්කේ රුවන්දෙනිය කටුගහවත්ත හන්දියෙන් ගමන් කිරීමෙන් තමයි අපිට මෙතනට ළඟා වෙන්න පුළුවන්. එතනට හැකියාව තියෙන දැන් හෙම්මාතකම පැත්තේ ඉන්න මාවනැල්ල පැත්තේ ඉන්න අය නම් දෙවනගල කිව්වම දන්නවා. හොඳයි. දැන් මේ කළුගර් පර්වතය ඇයි අපිට වැදගත් වෙන්නේ? අද වැඩසටහනට මේ කතාව වැදගත් වෙන්නේ ඇයි? මෙහි සඳහන් වෙන සෙල්ලිපියක සඳහන් තොරතුරු කිහිපයක් අපිට ඉවහල් වෙනවා. අපේ රටේ ප්‍රත්‍යන්ත දේශ කිහිපයක් පිළිබඳව දීලා තියෙන වැරදි අර්ථකථනයක් පිළිබඳව අපිට අනාවරණය කරගන්න. ඒකින්ද අපිට මේ දෙවනගල ඉතාමත්ම වැදගත් වෙනවා. මම පසුව ඔබට කියන්නම් මොකක්ද මේ සඳහන් වෙන සෙල්ලිපිය සහ ඒ සෙල්ලිපියේ සඳහන් වෙන තොරතුරු මොනවද? ඒකේ ප්‍රත්‍යන්ත දේශ තේරුම් ගන්න අපිට වැදගත් වෙන කරුණු මොනවද සහ ඒවා කොයි විදිහටද අපේ මිනිස්සු අර්ථකථනය කරගෙන තියෙන්නේ කියන එක පිළිබඳව මම ඔබට පසුව කියන්නම්. හොඳයි. දැන් මේ ඔබ දකින්නේ දෙවනගලනේ. දැන් මෙතනට දෙවනගල කිව්වහම ඕගොල්ලන්ට හිතෙන්න පුළුවන් එහෙනම් පළවෙනි ගල මොකක්ද කියලා. පමණක් අය කියනවා පළවෙනි ගල ඇවිල්ලා මේ බතලේ ගල කියලා. ඊට පස්සේ මේක තමයි දෙවනගල කියලා. තවත් එක් අදහස් කියනවා මේ දෙවනගල නම මෙතනට වෙනකොට කොහොම නමුත් මෙතන අතීතයේදී තිබ්බ විශාල ඉදිකිරීමක් මෙතන. ඉතින් අද අපි අර කළුදිය පොකුණ කියනවා වගේ අර පොකුණට කළු හෙවණැල්ල වැටෙනකොට ඒකින්ද අපි ඒකට කළුදිය පොකුණ කියනවා. හැබැයි එතනට ගිහිල්ලා බලනකොට අනුරාධපුරයේ කළුදිය පොකුණත් අපි ගිහිල්ලා බැලුවොත් දඹුල්ලේ කළුදිය පොකුණත් ඒ කළුදිය පොකුණ කියලා හඳුන්වන තැන අති විශාල ඉදිකිරීම් රාශියක් තියෙනවා. ගල්ලෙන් 50කට වැඩි ප්‍රමාණයක් ඒ තැන්වල තියෙනවා. ඉතින් ගොඩනැගිලි ගොඩක නටමුන් අපිට දැක බලා ගන්න පුළුවන්. හැබැයි අපි වර්තමානයේදී හඳුන්වන නම තමයි කළුදිය පොකුණ. දැන් ඒ වගේ තමයි මෙතනත් මෙතන හඳුන්වන්නේ දෙවනගල කියලා. දැන් පිරිස් අර්ථකථනය දෙනවා මේ විදිහට. දෙවියන් නැති ගල දෙවනගල වූ බව සඳහන් වෙනවා කියලා පිරිසක් කියනවා. තවත් තැනක කියනවා අලුත් නුවර දෙවියන් දෙවනිවර වැඩ සිටි ගලින්ද මේක දෙවනි ගල වුණා කියලා. කොහොම හරි අද වර්තමානයේ හඳුන්වන්නේ මේ මාවනැල්ල හෙම්මාතකම තියෙන මේක දෙවනගල කියලා. දැන් ඔයාලට පේනවද මෙතනට ඈතින් පේන මේ බතලේ ගල බලන්නකො කුටුවක හැඩයට තියෙන හැටි නේද? සමහරක් විට ඒක පළවෙනි ගල මේක දෙවෙනි ගල කියලා මිනිස්සු හිතන එකෙත් සාධාරණයක් නැතුවම නොවේ. හොඳයි අපිට තව මොනවද දැක බලා ගන්න පුළුවන්? මෙතනදී බතලේගලට අමතරව බලන දෙකින්ද බෙල්ලාකඩ ඇල්පිටිය සැලව ඌරාකන්ද වැනි කඳුත් අපිට කැපී පෙනෙනවා. දැන් මේ කඳ උඩට ඇවිල්ලා වටපිටාව බලනකොට හැම පැත්තකම ඉතින් කඳු තලාවල්නේ අපිට පේන්නේ නේද? එතකොට මේ මාවනැල්ල හෙම්මාතකම පැත්තේ අපිට පේන විශේෂ කඳු තලා කිහිපයක් තමයි විශේෂයෙන්ම මේ කඳුව තෙරණුත් සැලව කන්ද එතනක් තියෙනවා ගල්ලෙන් තියෙන ආරාමයක්. අපි මේ ගැන කතා කරලා තියෙනවා. එතනක් සෙල්ලිපි තියෙනවා. හොඳයි අපි මාතෘකාවට එමු. දැන් වැදගත් වෙන්නේ මේ දෙවනගල තියෙන සෙල්ලිපිය. දෙවනගල සුවිශේෂී වන්නේ රජවරුන් දෙදෙනෙකුගේ සෙල්ලිපි එකම ස්ථානයකින් හමුවීම හේතුවෙන්. පළවන පැරකුම්බා රජ සේනා සමග වූ නගරගිරි සෙනවියා විසින් බුරුමයේ කුසුමීය නගරය යටත් කිරීම නිසා ඔහුට උඩ පමුණුව හා පල්ලෙ පමුණුව යන ගම්වරයන් ලබා දීම පිළිබඳව වූ සෙල්ලිපිය සහ පළමු විමලධර්ම සූරිය විසින් ක්‍රිස්තු වර්ෂ 1592 දී රත්නාලංකාර හිමිට පුද පූජා කළ බව දැක්වෙන සෙල්ලිපි දෙකද මෙහිදී අපිට හඳුනා ගන්න පුළුවන්. හොඳයි. දැන් අපි දෙවෙනි එක පැත්තකින් තියමු. අපිට මේ දෙවෙනි කතාව අපිට දැන් මේ වෙලාවේ අදාළත්වයක් වෙන්නේ නැහැ. අපිට මේ අදාළ වෙන්නේ පළවෙනි කාරණාව. මොකද්ද පළවෙනි කාරණාව? පළවන පැරකුම්බා රජ සේනා සමග යවූ නගරගිරි සෙනවියා විසින් බුරුමයේ කුසුමීය නගරය යටත් කිරීම නිසා ඔහුට උඩ පමුණුව හා පල්ලෙ පමුණුව යන ගම්වරයන් ලබා දුන්නයි කියලා මෙහි සඳහන් වෙනවා. අපි මේක ටිකක් පුළුල්ව කතා කරමු. මම මේ සඳහා මහා වංශය ගන්නවා. අපේ රටේ පැරණන් අතෙන් රචනා වුණු පුස්කොළ පොත්පත් වලින් තොරතුරු ඉදිරිපත් කරනවා. ඉංග්‍රීසි මහා වංශ තුල බටහිර ආක්‍රමණිකයන් රචනා කරපු ඒ මහා වංශ පරිවර්තන තුල සඳහන් තොරතුරුත් ඔබට පෙන්නනවා. මේකේ අරමුණ තමයි ප්‍රත්‍යන්ත දේශ. දඹදිවට පත්‍ය වූ දේශ නිවැරදිව මේ රටේ මිනිස්සු හඳුනාගත යුතුයි. ඒකින්ද මා ඔබට මේ කරුණු ඉදිරිපත් කරනවා. දැන් බලන්න මේ හිම්මාතකම තියෙන මේ සෙල්ලිපියේ සඳහන් වෙනවලු අපේ රටේ රාජ්‍යත්වයේ දරාගෙන හිටපු පළවෙනි පැරකුම්බා රජතුමා
බුරුම දේශය ආක්‍රමණය කිරීම පිළිබඳව. ඔන්න ඔහොම තමයි අපිට පරිවර්තනය කරලා තියෙන්නේ. එතකොට මේ ගල්තලාවේ මේ තියෙන සෙල්ලිපියේ මේ සේනාධිපතියට හම්බෙච්ච ගම්වරවල් පිළිබඳව සඳහන් වෙන්නේ මේ රටෙන් බැහැරට ගිහිල්ලා අද අපි ඔය කියන බුරුම දේශය අල්ලා ගැනීම හා සම්බන්ධවද. මම එහෙම කියන්නෙත් නෑ, එහෙම නැtei කියන්නෙත් නෑ. හැබැයි තව ඔබට පරේක්ෂණය කරන්න අවශ්‍ය වෙන තොරතුරු රාශියක් මේත් එක්ක මම අනාවරණය කරනවා. හොඳයි, මෙන්න පුස්කොළ පොත. මේ තියෙන්නේ රාජාවලිය. රාජාවලි කිහිපයක්ම මම ළඟ තියෙනවා. ඒකෙන් එක රාජාවලියක පිටු කිහිපයක් තමයි මම ඔබට මේ පෙන්වන්නේ. මේ බලන්න, උඩින් පටන් ගන්නෙම ප්‍රත්‍යන්ත දේශත් එක්ක. මේ කියන්නේ බුදුවරු නූපදින ප්‍රත්‍යන්ත දේශ පිළිබඳව. දඹදිවට ප්‍රත්‍ය වූ ප්‍රත්‍යන්ත දේශ පිළිබඳව. මේ තියෙන්නේ පළවෙනි එක තමයි බංගාල දේශය. දැන් අපිට දැක්ක ගමන් හිතෙන්න පුළුවන් මේ තියෙන්නේ බංගලි දේශය ගැන සඳහන් කරලා නේද කියලා. හරි, අපි බලමු එහෙමද මේ තියෙන්නේ කියලා. බුදුවරු නූපදින ප්‍රත්‍යන්ත දේශ. හොඳට මතක තියාගන්න. දඹදිවට ප්‍රත්‍ය වූ දේශ. දැන් ඒත් එක්ක මම මේක පැහැදිලි කරන්න කලින් තව කරුණක් කියන්නම්. මේ ප්‍රත්‍යන්ත දේශ සියල්ලම තියෙන්නේ මහා දීප 4කින් 3ක කියලා අපේ ඉතිහාසයේ සඳහන් වෙනවා. මොනවද මහා දීප 4? උත්තර මහා දීපය, අපරගෝයානය, පූර්ව විදේහය, ජම්බුද්දීපය. අපේ ඉතිහාසයේ සඳහන් වෙනවා මේ දීප 3ටම ජම්බුද්දීපය උතුම් වන්නාහ කියලා. අපේ පුස්කොළ පොත්වල මේ තියෙන්නේ මේ වගේ පුස්කොළ පොත්පත් රාශියක සඳහන් වෙනවා දීප 3ටම ජම්බුද්දීපය උතුම් වෙනවා. ඇයි ඒ? බලංගොඩ ආනන්ද මෛත්‍රී ස්වාමීන් වහන්සේත් බුද්ධ චරිතය පොතේ සඳහන් කරනවා සහ තවත් අපේ පසු කාලීන රචනා වෙච්ච පොත්වල සඳහන් කරනවා ජම්බුද්දීපයට අමතරව තියෙන මේ මහා දීප 3 තමයි ප්‍රත්‍යන්ත දේශ සියල්ලම තියෙන්නේ කියලා. ඒ කියන්නේ උතුරු මහා දීපය, අපරගෝයානය, පූර්ව විදේය. හැබැයි මෙතන තියෙන ගැටලුව මොකක්ද? මේ තොරතුරු හඳුනා ගැනීම ඊටාම නිවැරදි. මොකක්ද නිවැරදි? ප්‍රත්‍යන්ත අපිට දීප 3ක තමයි ප්‍රත්‍යන්ත දේශ තියෙන්නේ. ඒව දඹදිවට ප්‍රත්‍ය වුණු දේශ. දඹදිව තියෙන්නේ ජම්බුද්දීපය තුල. ජම්බුද්දීපය තුල තව ගොඩාක් දේවල් තියෙනවා. මැද්ද මණ්ඩලය, 12 මහා ජනපද, ලක්දිවේ රාජධානි, මේ සියල්ලම ජම්බුද්දීපය තුල තියෙනවා. ඒක තමයි උතුම්. ඒක නිසා තමයි දඹදිවයි ලක්දිවයි අතර සහසම්බන්ධතාවය වාර්තා කරලා තියෙන්නේ. හැබැයි මීට අමතරව තව මහා දීප 3ක ඉතිහාසයක් මේ රටේ තියෙනවා. ඉතාමත්ම වැදගත්. ඒ රටවල් වල හිටපු රජවරු, ඒ මහා දීප 3 ඇතුලේ තව රටවල් තිබිලා තියෙනවා. ඒ රටවල් තමයි මේ සඳහන් කරන්නේ. ඉතින් පසු කාලීනව වෙච්ච වරද තමයි මේ මහා දීප 3 ලෝකයේත් එක්ක සම්බන්ධ කරගන්න හදනවා. ලෝකයේත් එක්ක තමයි අපි හඳුනගන්නේ. දැන් උදාහරණයක් විදිහට උත්තර මහා දීපය කියන්නේ උතුරු ඇමරිකාව කියලා හඳුනා ගන්නවා. මම අපිට පෙර සඳහන් කරේ එක් අවස්ථාවක් තියෙනවා අපේ රුවන්වැලි සෑය හදන්න යම් පාෂාණ වර්ගයක් ගේනවා කියලා උත්තර මහා දීපයෙන්. අපේ මූලික පොත්වල තියෙන්නේ එහෙම. ඉතින් අර උත්තර මහා දීපයේ උතුරු ඇමරිකාව කියලා හඳුනා ගත්තාම උතුරු ඇමරිකාවෙන් තමයි එතකොට රුවන්වැලි සෑය හදන්නේ යම් විශේෂ පාෂාණ වර්ගයක් ගෙනල්ලා තියෙන මේ එක් අවස්ථාවක් අපිට තේරුම් ගන්න තියෙන. තවත් අවස්ථාවක් තියෙනවා ජීවක වෙදදුරාගේ කතාව. ජීවක වෙදදුරා තමන් රටින් බැහැරට ගිහිල්ලා මේ උත්තර ප්‍රදේශයට ගිහිල්ලා වෙදහෙදකම් කරනවා ඒ රජවරුවන්ට. ඊට පස්සේ සලු කසී සලු පිළිගන්නනවා. ඒ සලු ගෙනේම පිළිබඳව. එතකොට මෙතන තියෙනවා තව කතාවක් අද. එතකොට ජීවක වෙදදුරා උතුරු ඇමරිකාවේ ඉන්න රජවරුන්ටද බෙදහෙදකම් කරේ කියලා අපිට තේරුම් ගන්න වෙනවා. මේ ආකාරයේ ගොඩාක් ස්ථාන තියෙනවා මේ ඉතිහාස කතාව තුළ සම්දිස්ථාන තියෙනවා අපිට තේරුම් ගන්න පුළුවන්. මේ දීප ටික ඇවිල්ලා මේ අපේ රට එදා මේ රට ඇතුලේ තමයි රටවල් තිබ්බේ ගැන අපි අහන්න දෙන්නේ අපේ මිනිස්සු පාලනය කරපු කොටස් ඒ වගේ ඇතුලේ දැන් අවසාන කාලය වෙනකම් මේ ගම් සභා ක්‍රමය වගේ පාලන ක්‍රම ආපු ඒ තමන්ගේ රටේ ප්‍රධාන ගල්තලාව මූලික කරගෙන ඉදිකිරීම් ගොඩනැගිලි හදලා ඒවත් එක්ක තමයි පාලන ක්‍රමය තිබිලා තියෙන්නේ. ඒ සියල්ල විනාශ වෙලා තියෙනවා. හොඳයි. අපි ඒක තව පැත්තකින් තියලා අපි ගමු. අපිට අදාළ වෙන්නේ මේ තියෙන්නේ ප්‍රත්‍යන්ත දේශ. දැන් ඔබ දන්නවා මේ ප්‍රත්‍යන්ත දේශ තියෙන්නේ ප්‍රධාන දීප 3ක. මොනවද පළවෙනි එක? බංගාල දේශය. හරි. බංගාල දේශය ගැන මම මේ පළමු කතාවෙන් පස්සේ මම කතා කරනවා. අපිට වැදගත් වෙන්නේ මේ දෙවණියට සඳහන් කරලා තියෙන එක. අරමන දේශය. දැන් මේ අරමන දේශය තමයි බුරුමය කියලා සලකලා අර්ථකථන දීලා තියෙන්නේ. හොඳයි. අපි බලමු තව මොනවද තියෙන්නේ කියලා. වගු රටය. ඊට පස්සේ මෙතන තියෙනවා කොගනි රටය, කනාඩි රටය, සින්දුර දේශය, ගුජ්ජ රටය, තිඟු රටය. මේ විදිහට ප්‍රත්‍යන්ත දේශවල නම් දීලා තියෙනවා. දැන් මෙතන තියෙනවා කස්මීර් රටය. මේ කාශ්මීර රටේ කියන එක
අපි වෙනම කතා කරමු කශ්මීර රටේ ඉතිහාසය පිළිබඳව අපේ ප්‍රධාන පුස්කොළ පොතක සඳහන් වෙනවා. එතකොට මම ඔබට පෙන්වන්නම් ඒ පුස්කොළ පොතේ අපේ පැරණන් ලියලා තියෙන්නේ අද අපි ඔය හඳුන්වන ආසියාකරයේ තියෙන කාශ්මීරයේද කියලා. දැන් අර මම කියන එතකොට මිනිස්සුන්ට හිතේ එහෙනම් කොහොමද මේ රටවල් අපිට මේ ආසියාකරයේ හම්බෙනවනේ. බංගලාදේශය කියලා රටක් තියෙනවා, කාශ්මීරය කියලා රටක් තියෙනවා, නේපාලය කියලා රටක් තියෙනවා. කොහොමද මේ රටවල් වලට නම් වැටලා තියෙන්නේ? හොඳයි. ඒ කතාව මම ටිකෙන් ටික කතා කරනවා. දැන් මේ බටහිර ආක්‍රමණිකයන්ගේ පාලනය මේ ආසියාකරයට එනකොට ආසියාවේ තිබ්බ රටවල් ඔවුන් හඳුනා ගන්නවා. ඒවට නිදාස් දැන් හොඳටම දන්නවනේ අපේ රට සිලෝන් කියලානේ හැදුන්නේ. සුද්දන්ගේ කාලේ සිලෝන් කියලා හඳුන්වන්නේ. ඉතින් සිලෝන් කියලා හැදුනාට පස්සේ දැන් අපි හඳුන්වන්නේ මේක ශ්‍රී ලංකාව. හරි. ඊට කලින් එහෙනම් මොකද්ද? ඊළඟ කලින් සඳහන් වෙනවා මේ පුස්කොළ පොත්පත්වල ලංකාපුර කියලා. හැබැයි ලංකාපුර කියලා සඳහන් වෙනකොට මේ ප්‍රත්‍යන්ත දේශ, මධ්‍ය මණ්ඩලයේ තියෙන දේශ, සොළොස් මහ ජනපද, ඊට පස්සේ පන්තිස් මහ නුවර, මේ වගේ තියෙන නුවරවල් විශාල ප්‍රමාණයක්, රටවල් විශාල ප්‍රමාණයක්. අපේ වංශ කතා වලින් තොරතුරු අරගෙන ඔවුන් ආසියාවේම ඉතිහාසය නිර්මාණය කරනවා. මම අර පෙර වැඩසටහන් වලින් සඳහන් කරේ ඔවුන් ආසියාකරයේ සංවිධාන බිහි කරනවා. බ්‍රිතාන්‍ය ආක්‍රමණිකයන් විසින් අතින් පාලනය වන, බ්‍රිතාන්‍ය එවකට තිබ්බ බ්‍රිතාන්‍ය රජයෙන් පාලනය වන සංවිධාන ඔවුන් ආසියාකරයේ හදනවා. ඊට පස්සේ මුළු ආසියාවේම ඉතිහාසය ඔවුන් ලියන්න ගන්නවා. අපේ රටේ වංශ කතා පරිවර්තනය කරනවා. මහා වංශය පරිවර්තනය කරනවා. ඊට පස්සේ ඔවුන්ගේ භාෂාවෙන් අතිවිශාල පොත් ප්‍රමාණයක් රචනා කරනවා. කොහොම නමුත් ඒ වෙන විට අපේ වංශ කතාවල සඳහන් වෙලා තියෙන තොරතුරු ආසියාකරයේ ප්‍රසිද්ධ වෙනවා. ලෝකේ ප්‍රසිද්ධ වෙනවා. ඉතින් ඊට පස්සේ රටවල් වෙන් වෙනකොට මේ වංශ කතාවේ තිබ්බ නම් ගම් තොරතුරු අනිත් රටවල් වලට ආදේශ වෙනවා. ඒක ලොකු මාතෘකාවක්. අපි මේවා ටිකෙන් ටික කතා කරමු. අද මාතෘකාව වෙන්නේ මේ බුරුම දේශය පිළිබඳව. ප්‍රත්‍යන්ත දේශවල අරමන රට, බංගාල දේශය, කශ්මීර රට, කාක දේශය මම ඔබට පෙන්නන්නම්. කාක දේශය කියලා මේ පුස්කොළ පොත්වල සඳහන් වෙනවා. මේ ටිකත් බලන්නකෝ. මේ ඇවිල්ලා පුරාණ දඹදිව විස්තරය පිළිබඳව තොරතුරු සඳහන් වෙලා තියෙන පුස්කොළ පොතක්. පුස්කොළ පොතේ නමම ඇවිල්ලා දඹදිව විස්තරය. මේ දඹදිව විස්තරය ගැන අපි විශේෂයෙන් කතා කරන්න ඕනේ පුස්කොළ පොතක්. අපි ඒවා කතා කරමු. හැබැයි මේ බලන්නකෝ මේ සඳහන් වෙලා තියෙන නම් ගම් ටික. මේවත් ප්‍රත්‍යන්ත දේශය. මෙතන තියෙනවා යෝනකය, බඹරය, සමර දේශය, සොලී රටය, පණ්ඩි රටය. දැන් බලන්න සමර දේශය නම් කොහෙද? දැන් බගාල දේශය අද වර්තමානයේ බංගලි දේශය කියලා අර්ථ ගන්නවනකොට නේපාල කඳුවැටිය පිළිබඳව අපේ මේ වංශ කතාවල සඳහන් වෙනවා. මේ මූලාශ්‍රවල සඳහන් වෙනවා. මම ඒකයි ඔබට කිව්වේ අපේ ඉතිහාසය අධ්‍යයනය කරන්න තියෙන ලිඛිත මූලාශ්‍ර විදිහට සලකනකොට ප්‍රධාන මූලාශ්‍ර විතරයි සලකලා තියෙන්නේ. දහස් ගණනින් අපේ පැරණන් ලියපු මේ පුස්කොළ පොත්පත් පිළිබඳව තොරතුරු අල්ප මාත්‍රයක්වත් සැලකීමට ලක් කරන්නේ නැහැ. මේවා හාස්‍යයට ලක් කරනවා. මේවා මේ ගමේ ගොඩේ මිනිස්සු ලියපු පොතපත කියලා හාස්‍යයට බොහොම හීන මානසිකත්වයෙන් මේවා පිළිබඳව තියෙන වටිනාකම් බොහොම බිඳුවටම දාලා තියෙනවා. හැබැයි මහා වංශය, දීප වංශය, උත්තර වංශ, බෝධි වංශ, ඊට පස්සේ වංශත්ත ප්‍රකාශනී මේ වගේ බොහොම සුළු පොත් ප්‍රමාණයක් විතරයි අපි සලකන්නේ ලිඛිත මූලාශ්‍ර ගණයට ගැනෙනකොට. දැන් මේ දඹදිව විස්තරය තුල සඳහන් කරන මේ ප්‍රත්‍යන්ත දේශ සියල්ලම දඹදිවට ප්‍රත්‍ය වූ දීප. මේවා මේ ලෝකයේ තියෙන දීප බවට පත් වෙන්නේ, ඒවට නම්කම් ආදේශ වෙන්නේ පසු කාලීනව. හොඳයි. දැන් බලන්නකො මේ සබර දේශය කොහෙද එන ලෝකයේ මේ සබර දේශය තියෙන්නේ? අරමන රට හඳුන්වනවා නම් බුරුමේ කියලා. කොහෙද මේ සබර දේශය තියෙන්නේ? හොඳයි. අපි නැවත කතා කරමු දෙවනගල පිළිබඳව. දැන් දෙවනගල සෙල්ලිපිය මම ඔයගොල්ලන්ට තාම පෙන්වුවේ නෑනේ. මේ බලන්න. මේ තියෙන්නේ දෙවනගල සෙල්ලිපිය. මෙතන තමයි සඳහන් වෙනවා කියන්නේ අර මහා පරාක්‍රමබාහු රජතුමා අරමන රටත් එක්ක යුද්ධයක් යනවා. පසු කාලීනව මේක සඳහන් කරනවා බුරුමේ කියලා. මම මේ සෙල්ලිපිය ඔබ දකිනවා වගේම මම මේත් එක්කම ඔබට පෙන්වන්නම් මහා වංශ පරිවර්තනයේ මහා පරාක්‍රමබාහු රජතුමා කොහොමද බුරුම දේශය සමග යුද්ධයට යන්නේ කියන එක පිළිබඳව. මම මහා වංශ පරිවර්තනයේ පිටු 3ක් විතර කියවනවා. ටිකක් අපහසු වෙන්න පුළුවන් ඔබට අහගෙන ඉන්න. හැබැයි අවධානයෙන් අහන් ඉන්න. මම විනාඩි කිහිපයක් ඇතුළත මේ මහා වංශ පරිවර්තනයේ තියෙන මේ පිටු කිහිපය ඔබට කියවනවා. පරාක්‍රමබාහු රජතුමා කොහොමද බුරුම දේශය ආක්‍රමණය කරන්න සූදානම් වුණේ සහ සෙන්පතියන් යුද බටේන් යව්වේ කොහොමද කියන එක සහ අරමන රටට මොකක්ද සිදුුනේ කියලා පරිවර්තනයේ තියෙන්නේ කොහොමද කියලා. දැන් වර්තමානයේ හඳුන්වන්නේ අරමන රට බුරුමේ කියලා. ඒකින්ද අපි කියනවා මහා පරාක්‍රමබාහු රජතුමා බුරුම දේශය ආක්‍රමණය කරා කියලා. හොඳයි. දැන් ඊළඟට මම මේ කතාව පරිවර්තනයේ කොටස ඉදිරිපත් කරාට පස්සේ ඔබට මහා වංශ පුස්කොළ පොතේ තියෙන මීට අදාළ තොරතුරු ටිකත් මම ඔබට පෙන්නනවා.
ඔබ බලන්න පුස්කොළ පොතේ, මම පුස්කොළ පොතේ කියවන්න යන්නේ නැහැ. මම රූපරාමු දාන්නම්. පුස්කොළ පොතේ ඒ පත්තිරු ටික පෙන්වන්නම්. ඔබ වීඩියෝ එකෙන් ඒක අරගෙන ඒකේ ස්ක්‍රීන්ෂොට් එකක් හරිය අරගෙන ඔබ ඒක කියවලා බලන්න. මම ඒකේ වෙනස්කම් පෙන්වන්නම්. මුල් අපේ පැරණන් කොහොමද රචනා කරලා තියෙන්නේ පරාක්‍රමබාහු රජතුමා මේ අරමන රටත් එක්ක යුද්ධ කරපු ආකාරය පිළිබඳව පසුකාලීන පරිවර්තන වලින් ඒව කොහොමද මේ අපේ රටෙන් එතර සයුරෙන් එතර තියෙන දීපවලට ආදේශ කළා තියෙන්නේ පසුකාලීන පරිවර්තකයන් සහ මේ බටහිර ආක්‍රමණිකයන් අතර ලියවිච්ච පොත් තුලින්. මම පෙන්නන්නම් ඒක ඉංග්‍රීසිනොත් උන් සඳහන් කරලා තියෙන දේ. හොඳයි. අපි මුලින්ම බලමු මෙන්න සිංහල පරිවර්තනයේ තියෙන දේ. සම්‍යක් දෘෂ්ටි සමගි මිනිසුන්ගේ නිවස බැවින් ලංකා රාමඤ්ඤ දේශයෙන් බේදයෙක් හැම කල්හි නොවිය. ලක්දිව් අධිපති වූ රජදරුවෝ රාමඤ්ඤ දේශ ඊශ්වරයෝද යන මේ දෙපක්ෂයේ ඇත්තෝ සාදෘශ්‍යයෙන් හැම කල්හිම පරම සෞගතය. එහෙයින් දේශ දෙකෙහිම පූර්වික සියලු රජදරුවෝ දැඩිසේ හටගත් විශ්වාස ඇත්තේ සිතින් යුක්තෝම හිතයෝය. මාහඟි නොයෙක් පඳුරු උනුත් වෙත පමුණෝමින් බොහෝ කලක් නොකඩවා සමගි බැව් පැවැත්වූහ. පරාක්‍රමබාහු මහරජාණන් සමගත් රාමඤ්ඤ රට තෙමේ පෙර රජුන් සෙයින් චිරානුගත සමගිය පරිපාලනය කරගන්නේ නැවත එක් කලෙක නැනහීන ඒ රජතෙමේ මේ ලක්දිවින් ගිය කනෙහි කොඳුරන්නා වූ කිසි දූත කෙනෙකුන්ගේ බස් අසමින් තමන් වෙත ගිය ලාංකේශ්වරයාගේ දූතයන්ට පුරාණ සිරිත්තු දෙනු ලබන්නා වූ වැටුප් පිරිහෙලි බැහැර නොයෙක් තැන නොයෙක් දෙනා විසින් විකුණනු ලබන්නා වූ ඇත්තු නොවිකිනිය යුත්තාහුය. පරාක්‍රමබාහු රජතුමා ඊට පස්සේ රාමඤ්ඤ රටේ රජතෙමෙත් එක්ක බොහොම කිට්ටු සම්බන්ධතාවයක් තිබිලා තියෙනවා. හැබැයි එක් අවස්ථාවකදී මේ රාමඤ්ඤ දේශයේ රජතුමා යම් අකටයුත්තක් කරලා තියෙනවා අපේ සිංහල දේශයේ ලාංකේශ්වරයාගේ දූතයන්ට කලින් පුරාණයේ සිරිත්තු දේවල් ඛණ්ඩනය කරලා තියෙනවා. ඒව කඩාකප්පල් කරලා තියෙන එකක් පිළිබඳව තමයි මෙතන සඳහන් කරන්නේ. ලංකේශ්වරයාගේ දූතයන්ට පුරාණ සිරිත්තු දෙනු ලබන්නා වූ වැටුප් පෙරහිලි බැහැර නොයෙක් තැන නොයෙක් දෙනා විසින් විකුණනු ලබන්නා වූ ඇත්තු නොවිකිනිය යුත්තාහුය. සමතයකුදු කරවි යම් ඇත් කෙනෙක් වනාහි රිදී සියයට හෝ වැලි දහසට හෝ పూర్වෙහි එහි විකුණනු ලබන්නෝ සහස්ත්‍රද්වයට හෝ සතසහස්ත්‍රයට හෝ වික්ක යුත්තාහයි. මෙසේ දුෂ්ට අදහස් ඇති හේතෙමේ ගණන් සීමා තැබ්බ වීය. ඔන්න දැන් ඔයගොල්ලන්ට තේරෙනවා බුරුමේ මෙතන සඳහන් කරනවා රාමඤ්ඤ රටේ මේ රජතුමා නායකයා මේ විදිහට යම් යම් සීමා මායිම් දානවා අපේ ලාංකේශ්වරයාගේ දූතයින් ගෙන යන වෙලහෙළඳාම යන බඩු භාණ්ඩාදිය පිළිබඳව විශේෂයෙන්ම මේ ඇත්තු නොවිකිනී යුත්තාහුය කියලා නියෝගයක් සඳහන් කරනවා. හොඳයි. මේන් ගෙන යන පඳුර පිනිස නැවක් පාසා එකෙක් බැගින් දෙනු ලබන්නා වූ පුරාණ ඇත් පඳුරු මුලිනිදිරි. තමන් උදෙසා පළවන ලද රන්මුවා ලියුම් දක්නේත් දූත වූ මේ මිනිස්සු කාම්බෝජ රට සඳහායයි මෙසේ යම් කිසි සුඛ වේශ වූවක් කියා සියලු වස්තු උදුරගෙන ලාංකේශ්වරයාගේ දූතයන් කඳුරට බලකොටුවක් වෙත යවීය. ස්වකීය වූ තපස්වී නම් දූතයාහට ලංකේශ්වරයා විසින් කරන ලද සංග්‍රහය සියලු ආකාරයෙන් අයමින්ම ලාංකේශ්වරයාගේ දූතයන් සතු වස්තුද ඇත්තුද එසේම නැවුද යන ඒ සියල්ල උදුරාගෙන නීති ක්‍රම නොදන්නා ඒ තෙමේ ඔවුන්ගේ පාදෙහි බොහෝසේ මූෂල පීජනය කරවා දීය. ඇදීම් පිණිසද සිරගෙට ලද යෙදූයෙයි. එක් කලෙක කසුබ් නම් වූ දඹදිව ප්‍රධානියෙකු විසින් රන් ලියුම් සහිත කොට එවන ලද්දා වූ සරු වූ පඳුරු නවතා ඒ මිනිසුන්ගේ ගොඩබැස්ම වලකා පසුව ඒ ලියුම් සහිත පඳුරු අවමන් සහිත කොට සිය පුරයට ගෙන්වීය. ඉක්බිති හේතෙමේ එක් කලෙක සිංහල දූතයන් කැඳවා කියනුවේ මෙතැන් පටන් අපගේ රටට සිංහල දේශයේ නැව් නොයවිය යුත්තාහ. දැන් ඔයගලන්ට මේක පැහැදිලි වෙන්න ඕනේ මේ බුරුමේ මෙතන සඳහන් කරන විදිහට මේ පරිවර්තනය සඳහන් කරන විදිය රාමඤ්ඤ දේශයේ මේ ප්‍රධානියා විසින් සිංහල දේශයේ නැව් නොයවිය යුත්තාහ කියලා තීරණයක් ගන්නවා. ඉදින් ඔවුහු එවන්නම් ඉන් ඉක්බිති මෙහි පැමිණි දූතයන් සර්ව ප්‍රකාරයෙන් නසන්නා වූද තොපගේ වරදෙක් නැතෙයි මෙසේ පතක් දැන් අපට දෙව. ඉදින් නොදෙව් නම් තෙපි සිය ගෙට රටට යන්ට නොලබන්නා හොයයි කීහ. මෙසේ ඔවුන් ආක්‍රමණය කොට පසුව සිය රට එනු පිණිස ලියවා උන් අතින් පතක් ගත්තේය.
වාගීශ්වර නම් ආචාර්යින්ද ධර්මකීර්ති නම් පණ්ඩිතයාද සිඳුරු සහිත නැවකෙන් මුහුද සිටියේය. නැවත එක් කලෙක ඇතුන් විකින ගන්නා පිණිස ලාංකේශ්වරයා විසින් මෙහෙවන ලද පඩුරු හා බඩුත් දූතයන් අතින් හැරගෙන ඇතුන් තුදුසක් තොපට දෙමු. රිදී මිල හෝ දෙමු යයි මෙසේ කියා උන්ට කිසිවක් නොදෙන්නේ හුදෙක් බුරුම කීය. ඉක්බිති ලංකාධිපතිහු විසින් කාම්බෝජ රට බලා යවන ලද රජකුමරියද බලහත්කාරයෙන් නුදුරාගත. හොඳයි. දැන් අපිට මෙතන තියෙනවා තේරුම් ගන්න දෙයක්. ඔන්න මේ විදිහට තමයි රාමඤ්ඤ දේශයේ නායකයා විසින් අර යන ලංකේශ්වරයාගේ දූතයන්ගේ බඩු බාහිරාදිය ඇත්තුන්ව ඊට පස්සේ සියල්ලම තමන් බාරයට අරගෙන බොරු කියලා ඊට පස්සේ තමන්ගේ ලාංකේශ්වරයාගේ දූතීන්ව සිරගත කරලා මේ විදිහට හුඟක් අඩත් එට්ටම් කටයුතු කරනවා. දැන් මෙතන තව දෙයක් අපි තේරුම් ගන්න ඕනේ. මෙතන කියනවා ලංකාධිපතිහු විසින් කාම්බෝජ රට බලා යවන රජකුමරියද බලහත්කාරයෙන් නුදුරාගත. ඔන්න දැන් මේකත් ගැනත් අපි වෙනම කතා කරන්න ඕනේ. කාම්බෝජ රටට යවනවා රජකුමරියක්ව. ඊට පස්සේ ඒ රජකුමරියවත් රාමඤ්ඤ දේශයේ නායකයා විසින් පැහැර ගන්නවා කියලා සඳහන් කරනවා. දැන් මේවා මේ තියෙන්නේ මම නැවත කියනවා මේ කතා කරන්නේ පරිවර්තනය. මේ පරිවර්තන සහ බටහිර ආක්‍රමණිකයන් විසින් ඉංග්‍රීසියට වෙනත් භාෂාවලට පරිවර්තනය කරපු පරිවර්තනවල තමයි මේ කතා මාලා සියල්ල ලෝකයක් සමග අපේ ආසියාවත් සමග ගලපන්නේ. දැන් මම ඔබට කිව්වනේ මේකෙන් පස්සේ මම ඔබට පෙන්නනවා අපේ පුස්කොළ පොත්පත්වල සඳහන් වෙලා තියෙන තොරතුරු. ඒවා ඔබ කියවලා බලන්න. එතකොට බලන්න මේව මේ ආසියාව ගැනද නැත්නම් අර ප්‍රධාන දීප තුනේ තිබ්බ ප්‍රත්‍යන්ත දේශ පිළිබඳවද මේ කතා කරන්න කියලා. හොඳයි. දැන් මෙතන මේ කතාවත් තේරුම් ගන්න බලන්න කාම්බෝජ රට කොහෙද කියලා අපි දෙවනුව කතා කරමු. පරාක්‍රම බාහු මහරජතෙමේ ඒ රජව විසින් අනේක ප්‍රහාරයෙන් කරවන ලද විප්‍රකාර අසා අත්‍යර්ථයෙන් කිපී සිත් ඇත්තේ මුළු දඹදිහු කවරනම් රජෙක් තෙමේ තමා අයත් දූතයන්ට මෙබඳු ක්‍රියාවක් කරුණු පිණිස සමර්ථ වූයේ විද්‍යාමානද. මෙසේ කියා ඇමතියන් රැස්කොට අරිමදන රජහු අල්වා ගැන්ම හෝ මැරීම හෝ වහා කටයුතු යයි ඒ තෙමේ කීය. ඔන්න දැන් තේරෙනවා පරාක්‍රම බාහු මහරජතුමා තමන්ගේ සේනාව රැස් කරලා මේ වෙච්ච සිදුවීම ගැන විමසනවා. ඊට පස්සේ සඳහන් කරනවා මේ රජාව අල්ලගෙන හෝ නැත්තම් මරා දාන්න ඕනි කියලා තීරණයකට එනවා. එකල්හි ආදිත්‍ය ද්‍රවිඩාධිකාරී නම් ඇති එහි එක් ගණක මහ ඇමතියෙක් බඳනා ලද ඇඳිලි ඇත්තේ තෙමේම එහි යනු කැමැත්තේ රජහට මේ බස් කීය. මේ ක්‍රියාවෙහි ප්‍රධාන වූ මහ ඇමතියන් නොයෙදෙනසේක්වා නුඹ වහන්සේලාගේ උපදේශ මාර්ගයෙන් අවක්‍රමණය නොකරන්නා වූ ප්‍රතිලබ්ධ නියෝග ඇති හුදෙකලා වූ මට දුරතික්‍රමණය අනුශාසනා ඇත්තා වූම ස්වාමීහුගේ අනුශාසනාව නොසිස් ආකාර කරනු පිණිස කිසි කලෙකත් බරෙක් නැතැයි කීහ. හොඳයි. ඔන්න දැන් බලන්න මේ යුද්ධයට යන්න දැන් රාමඤ්ඤ දේශයේ ඒ නායකයාත් සමග යුද්ධයට යන්න මේ විදිහට තමයි පරාක්‍රම බාහු රජතුමා සූදානම් වෙන්නේ. රජතමේ ඒ අසා ප්‍රසන්න වූයේ යවිය යුත්තා වූ සියලු ඒ බයාධිපතීන් ඌ කෙරෙහි ස්මරණය කොට වහා යන්ට අනකලේය. පසුව මහා යසස් ඇති ඒ රජතමේ නොයෙක් සිය ගණන් නැව් විශේෂයෝ වහා සම්පාදනය කටයුත්තාහයි නියෝග කළේයි. එකල්හි මොනවට පටන් ගන්නාලද නැව් කර්මාන්තයෙන් ආකූල වූ ලක්දිව හාත්පස මුහුදුබඩ ප්‍රදේශයේ එක් කර්මාන්ත ශාලාවක් බඳ වූහ. හරි. දැන් ඔයාලට හිතෙන්න පුළුවන් මෙන්න අපේ රටේ සඳහන් කරනවා මේ මුහුදුබඩ ප්‍රදේශ කියලා. අපි බලමු. ඇත්තටම මේ සඳහන් කරන්නේ අපේ මාගදී මහා වංශය තුල අපේ පුරාණ පැරණන් සඳහන් කරලා තියෙන මේ තොරතුරු වල තියෙන්නේ මේ කතාවමද කියලා. හොඳයි. දැන් ඔබ දන්නවා මම මෙතෙන්දි තව පැහැදිලි කිරීමක් ඔබට කරන්නම්. අපේ රටේ මේ මහා මාර්ග ඉදි කරලා දෙන්නේ විශේෂයෙන්ම අපේ බටහිර ආක්‍රමණය කාලේ බ්‍රිතාන්‍ය රජය විසින් තමයි ඔවුන් විසින් තමයි අපේ මහා මාර්ග ඉදි කරන්න ආරම්භ කරන්නේ. හැබැයි අපි ගල් පාරවල් තිබ්බා. කුඩා පාරවල් තිබ්බා. ඒවා විශාල කරලා ඔවුන් මහා මාර්ග හදනවා. එතෙක් ඊට පස්සෙත් අපේ ප්‍රධානම ගමනාගමනය වෙලා තිබ්බේ මේ රටේ තිබ්බ ගංගා පද්ධතිය. මේ රටේ ගංගා අති විශාල ප්‍රමාණයක් තියෙනවා. ඒ ගංගා ඔස්සේ තමයි වෙළහෙළදාම් කටයුතු, මගී ප්‍රවාහනය, ඊට පස්සේ දේශපාලනික හුවමාරු වීම මේ සියල්ලම සිදු වුණේ ප්‍රධාන ගමනාගමන මාධ්‍ය වුණේ මාර්ගය වුණේ මේ ගංගා පද්ධතිය. ඉතින් දැන් අපි මහා මාර්ගයට යමු වුණාට පස්සේ අර ගල් කරත්ත වලින් ගිය මිනිස්සු වාහන මෝටර වාහන භාවිතා කරන්න පටන් ගත්තට පස්සේ බස් රථ ආවට පස්සේ දුම්රිය ආවට පස්සේ අපි අර ගංගා ඇලදොල වලින් ගමන් කරපු
කරපු ඒ මගී ප්‍රවාහනය අපිට අමතක වෙලාම ගිහිල්ලා තියෙනවා. ඒව භාවිතේ නැහැ. ඔරුපාරු වලින් බොහොම මෑතක් වෙනකත් තිබ්බත් දැන් ඔරුපාරු වලින් යන ගමන් බිමම පවා නැහැ. ඉතින් අපේ රටේ එදා මේ මුහුද කියලා හඳුන්වපු, එදා මේ නැව් ගමනාගමනය කියලා හඳුන්වපු ප්‍රධානම මාර්ගය ගැන තමයි මේ කතා කරන්නේ. මුල් මහා වංශය තුල කරුණු සඳහන් වෙලා තියෙන. ඉතින් ඒව පරිවර්තනය වෙනකොට මේ රටෙන් බැහැර කතාවක් විදියට ආදේශ වෙලා තියෙන. ඔබ කරුණු හොයලා බලන්න. මේ සියල්ල ඉදිරිපත් කරන්නේ ඔබගේ පරේක්ෂණය සඳහා. මම ඒකින්ද නිශ්චිත වශයෙන්ම ප්‍රකාශයක් කරනවා නොවේ. ඔබේ පරේක්ෂණයට අවශ්‍ය කරන කරුණු කාරණා ඉදිරිපත් කරනවා පමණයි. හොඳයි. අපි බලමු ඊළඟට. එකල්හි මොනවට පටන් ගන්නාලද නැව් කර්මාන්තයෙන් ආකූල වූ ලක්දිව හාත්පස මුහුදුබඩ ප්‍රදේශයේ එක් කර්මාන්ත ශාලාවක් බදු වූහ. පසුව පස්මසකින් ඒ සියලු නැව්කම් නිමවා දලුවක් නම් තොට යුහුව රැස් කරවි. ඒ රජතෙමේ අවුරුද්දකට පොහෝනා සහල් ආදී මාර්ගෝපකරණද සන්නාහ ආයුධ ආදී නොයෙක් යුද්ධෝපකරණද තියුණු අග් ඇති හි ආදී වලකුණු පිණිස අයෝමය සන්නාහාද නොයෙක් සිය ගණනින් දහස් ගණනින් ගන්නා ලද ගෝණ සමින් කළ සන්නාහාද විෂ පෙවූ හීයෙන් හටගත් දියුණු වනයන්ගේ ශාන්ත පිණිස ගෝහඟ බහාලන ලද බෙහෙත් ජාතීන්ද නොයෙක් ජලධාරාවන්හි විෂයෙන් මිශ්‍ර කරන ලද ජලයන්ගේ විෂෝප ಶಮනය පිණිස එසේම ඖෂධ ජාතීන්ද කර්ණ සහිත විෂ පෙවූ ගැඹුරෙහි වන් උදුරනට දුක් වූ හීදඩු එයින් බැහැර අදනට යහඩුද එසේම තියුණු බුද්ධි ඇති වෙදුන්ද සප්පායකාර ස්ත්‍රීන්ද මහා රාජර්ධියෙන් යුක්ත වූ රජතෙමේ අඩු නොකොට පිළියෙල කළේය. ඔන්න බලන්න දැන් රජතුමාගේ සූදානම මේ කොහෙත් එක්ක යුද්ධයට යන්නද? අර තමන්ට අවඩක් කරපු රාමඤ්ඤ දේශයත් සමග යුද්ධයට යන්න. නොයෙක් දහස් ගණනින් ගණනා ලද ප්‍රබල බලයේ නැව්හිනංවා සංවිධානයේ අසහාය පඬිත වූ ඒ මහීපාලතෙමේ අනේකෝපකරණයෙන් ආකීර්ණ වූ මහා බටයන්ගෙන් සම්පූර්ණ වූ සියලු නැව් දවසින්ම පිටත් කළේයි. මුහුද මැද කැටිව ඒ නැව් රාශිය තෙමේ ඊතා වේගයෙන් යන්නේ ගමන්ගත් දිවයිනක්සේ පෙනින ඒ නැවින් කිසිවක් විරුද්ධ වූ වායුවෙන් අවුරන ලද්දාහු සමුදරදී නටහ කිසිවක් නොරට පැමිණියහ එක් නැවක නැංගා වූ ඊතා සමත්ත බොහෝ බටයෝ කාක දිවයිනට ගොඩ බැස්සෝ. ඔන්න මතක තියාගන්න මෙතන සඳහන් වෙනවා මම අර පෙර කිව්වා වගේ මේ පුස්කොළ පොත්වල සඳහන් වෙන පත්‍යන්ත දේශයක් වුණු කාක දිවයින ගැන සඳහන් වෙනවා. එතකොට මුලින් කොහෙද දෙන්නේ? කාක දිවයිනට තමයි ගොඩ බහින්නේ. එහි යුද කොට ඒ දිවයින් වැසි නොයෙක් ජනයන් ජීවග්‍රහයෙන් අල්වාගෙන එයින් ගෙනවුත් ලංකාදි රාජයා හට දැක්වූහ. එකල්හි නැව් පසෙක නැංග වූ මහ බල ඇති යෝධයෝ අරමන දේශයෙහි කුසුම් තොට බැස්සාහ. කීර්තිනගර ගිරි ප්‍රධාන කොට ඇත්තා වූ ප්‍රබල වූ ඒ බටයෝ නැවෙන් ගොඩ බට තොටපටන් බහා පළඳනා ලද ඒ කවදත් හා ආයුධ ඇතිව අරමන වැසි නොයෙක් දහස් ගණන් ඒ බලයෙන් බිහිසුණු යුදෙහිද මරමින් මතැතුන් සෙයින් හාත්පස නෙරළූ ආදී නොයෙක් වෘක්ෂයන් සිදිමින් ගම්හි ගිනිලමින් රාජ්‍යයෙන් භාගයක් විනාශ කළහ. හොඳයි. දැන් ඔබට තේරෙන්න ඕනේ. දැන් මම මෙතන ඔබේ අවධානය යොමු කරනවා මේ අරමන දේශයේ කුසුම් තොරට තමයි බැස්සාහ කියලා සඳහන් කරන්නේ. දැන් පරිවර්තනය වුණත් තියෙන්නේ එහෙම. අපි බලමු දැන් මේක ඊළඟට කොහොමද පුස්කොළ පොතේ තියෙන්නේ කියලා. දැන් මේවා ඉංග්‍රීසි පරිවර්තනයට එනකොට මේවා වෙනස්ම විදිහට තමයි මේ කරුණු අපේ වංශ කතාවේ තියෙන කරුණු ලෝකයාට විවෘත කරන්නේ. අර මං කියපු ආසියාවේ හදපු සංවිධාන වලින් ඒ වගේ තොරතුරු ලෝකයාට විවෘත කරලා දෙන්නේ. ආසියාවට විවෘත කරලා දෙන්නේ. ඉතින් ඒ වෙනකොට ප්‍රබලයෙන් වෙලා හිටියේ බ්‍රිතාන්‍ය අධිකාරිය, බ්‍රිතාන්‍ය රජය. ඔවුන්ට වඩා ඉහළින් කවුරුවක්වත් මේ ආසියාකරේ කතා කරන්න ගියේ නැහැ. ඉතින් ඔවුන් දැනගෙන හිටියෙත් නැහැ ලොකු ප්‍රශ්න ගොඩයි මේ ආසියාවේ. ඉතින් ඒ අවස්ථාවල තමයි බ්‍රිතාන්‍ය ආක්‍රමණයකින් ප්‍රබල වෙලා ඔවුන් මේ සියල්ලම සිදු කරන්නේ. හොඳයි. දැන් කුසුම් තොරට තමයි බහින්නේ. දැන් ඔන්න බලන්නකො මේ නම්ගම් දැන් මේවා හිතනකොට ඕගොල්ලන්ට හිතෙන්න පුළුවන් මේ අරමන රටේ කුසුම් තොට. කොහොමද මේ එතකොට බුරුම රටේ කුසුම් තොට? දැන් තව දෙයක් මම මේත් එක්කම සඳහන් කරන්නම්. අපේ තියෙනවා දෙවන පරාක්‍රමබාහු රජතුමාගේ කතාවක් මේ දඹදෙනිය රාජධානියේ ප්‍රබල වෙලා හිටපු රජ කෙනෙක් තමයි දෙවන පරාක්‍රමබාහු රජතුමා. දැන් කාලිංගමාගේ යුද්ධයේදී දෙවන පරාක්‍රමබාහු රජතුමා තීරණය කරනවා කාලිංග මාගලත් එක්ක යුද්ධයකට යන්න. ඒ අවස්ථාවේදී සියලු යුදෝපකරණ යුද්ධයට සියල්ල සේනාව සංවිධානය කරගෙන ඉන්නකොට ඉතිහාස කතාවේ අපිට කියලා දෙනවා
මේ අග්නිදිග ආසියාවෙන් ප්‍රබල ආක්‍රමණයකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා කියලා මේ රජතුමාට. කාටද? දඹදෙණි යුගයේ හිටපු දෙවනි පරාක්‍රමබාහු රජතුමාට. කාගෙන්ද මේ ආක්‍රමණය එල්ල වෙන්නේ? මේක සඳහන් කරන්නේ මේ ජාවක රටේ ජාවක චන්ද්‍රබානු කියලා එක්කෙනෙක්ගෙන් තමයි මේ ආක්‍රමණය එල්ල වෙන්නේ කියලා. හොඳයි. දැන් ඒක සඳහන් කරන්නේ දැන් ජාවක රට සුමත්‍රාවල නැත්තම් ඉන්දුනීසියාව පැත්තේ ඒ පැත්තෙන් තමයි මේ ආක්‍රමණය එන්නේ කියලා තමයි සඳහන් කරන්නේ. පස්සේ කාලෙදි කියනවා මේ ආක්‍රමණය එන්නේ නැති හේතුව සලකලා බලනකොට තමන්ගේ දෙවනි පරාක්‍රමබාහු රජතුමාගේ පියා දඹදෙණි රාජධානිය තුල හදනවා දළදා මාලිගාවක්. එතකොට මේක අදහස් ප්‍රකාශ කරනවා මේ දැන් මේ ජාවක චන්ද්‍රබාහු එන්නේ නැත්තේ මේ දළදාව පැහැරගෙන යන්නවත්ද දන්නේ නැහැ කියලා කතාව සඳහන් වෙනවා. හොඳයි, ඒව ගැන අපි පස්සේ වෙනම කතා කරමු. කොහොම හරි දෙවනි පරාක්‍රමබාහු රජතුමා දඹදෙණි රාජධානියේදී ජාවක චන්ද්‍රබාහුව පරාජය කරනවා. ඊට පස්සේ ඔහු ගිහිල්ලා මේ රටේ උතුරේ යාපනයේ පැත්තේ බලකොටු පිහිටවා ගන්නවා කියලා සඳහන් කරනවා. ඊට පස්සේ ආපහු කාලිංගමාග සටනෙන් පසුව නැවතත් ජාවක චන්ද්‍රබාහු වෙනවා කියනවා මේ දෙවනි පරාක්‍රමබාහු රජතුමත් එක්ක සටන් කරන. ඉතින් ඉතිහාසය ඇවිල්ලා තනි කර විකෘති කරලා තියෙන්නේ. හොඳයි, අපි ඒව ගැන සලකමු. මට මෙතන ඔබේ අවධානය යොමු කරන්න ඕන උනේ බලන්න ජාවක චන්ද්‍රබානු. නම ඇවිල්ලා චන්ද්‍රබානු. ඉන්දුනීසියාව පැත්තේ චන්ද්‍රබානු. හොඳයි, එදා ජාව රට චන්ද්‍රබානු. ඒ වගේ තමයි දැන් මෙතනත් මේ කුසුම්තොට අරමන දේශයේ කුසුම්තොටට තමයි මේ ගිය සේනාව බහින්නේ. හොඳයි, අපි බලමු ඊට පස්සේ මොකද වෙන්නේ කියලා. දැන් ඔන්න අරමන රටේ සියල්ල විනාශ කරනවා. මෙතන සඳහන් කරනවා අරමන රාජ්‍යයෙන් භාගයක්ම විනාශ කරා කියලා. දැන් හොඳම දේ තමයි මෙතන තියෙන මේ සිංහල පරිවර්තනයේ මෙහෙම කිව්වට මේ ඉතිහාසයේ උගන්වන පිරිස් කියනවා බුරුම දේශයේ තොරතුරු වල සඳහන් වෙන්නේ නැහැලු බුරුමේ රජුව මරණයට පත් කරා කියලා. බලමු මරණයට පත් කළා තියෙනවා කියලා අපේ වංශ කතාව තුල සඳහන් වෙනවද කියලා. ආදිත්‍ය ද්‍රවිඩාධිකාරයෙන් විසින් අදිෂ්ඨාන නෞකාතුමෝද එම රට පප්පලානම් තොට බටුවා එසේම දෙමළ ආධිකාරයෙන් ප්‍රධාන කොට ඇති ජනයෝ වෛරයෙන් විද්වංසනය කරන්නා වූ ගෝර වූ බිහිසුණු යුද කෙරමින් ජන ලද වැසි බොහෝ වූ ඒ අරමන ජනයන් ජීවග්‍රහයෙන් අල්වමින් එකල්ලි අරමන නම් ඒ රට අත්‍යන්තයෙන් ඇලලූහ. දැන් ඔන්න බලන්න මේ අරමන රට වැසියන්ව ජීවග්‍රහයෙන් අල්ල ගන්නවා. දැන් අපිට කොහොමද මේ තොරතුරු දීලා තියෙන්නේ? මේක මේ බුරුමයයි අපේ රටයි අතර තමයි මේ යුද්ධය යන්නේ කියලා තමයි ලෝකෙට මේක අර්ථකථනය කරලා තියෙන්නේ. හොඳයි, අපි බලමු ඊට පස්සේ. පසුව බීම වික්‍රම ඇති සිංහලයෝ ක්‍රම උල්ලංඝනය කළ නුවරටද වැද ශාස්ත්‍රයෙන් කර්කශ වූ අරමන හිමියා මැරූහ. ඔන්න මෙතන කියනවා අරමන හිමියා මැරූහ කියලා. හොඳයි. දැන් ඉතිහාසයේ උගන්වන විද්වතුන්ම සඳහන් කරනවා පොතපතේ ලියලා තියෙනවා බුරුම දේශයේ මෙහෙම තොරතුරක් නැහැලු බුරුම රටේ නායකයාව මැරුවා කියලා සඳහනක් නැහැලු. ඉතින් කොහොම සඳහන් වෙන්නද නේද? හොඳයි, අපි බලමු. ඒ රට අරමණයෙන් වැඩ රජය ස්වහස්ත කොටගෙන ඒ මහා වීරයෝ ප්‍රවර වූ සුදු ඇත්කඳ නැගී විගත බය ඇත්තෝ ඒ නුවර පැදකුණු කරමින් පසුව ලංකේශ්වරයාගේ ආඥයෙන් එහි අනබෙර කර වූහ. එකල්හි රාමඤ්ඤ රට ජනයෝ බයින් කම්පිත වූවාහු. ඔන්න දැන් අද කියන විදිහට නම් ඔබ දැන් හිතේ මේ චිත්‍රය මවා ගන්න අපේ රටේ නායකයා හැට කියලා යුද්ධ කරාම ඒ රටේ මිනිස්සු බයෙන් කම්පිත වෙලා හිටියා කියලා තමයි මේ ඉතිහාසයේ උගන්වන්නේ. රාමඤ්ඤ රට ජනයෝ බයින් කම්පිත වූවාහු. අනික් ආරක්ෂා ස්ථානයක් නොදන්නෝ සියල්ලෝ එක් රැස්ව මන්ත්‍රණය කොට මෙතෙන් පටන් අවුරුදු පතා අප අතින් කැමැත්තෙන් සුන්කම් පිණිස ඇත්තු ගෙන යා යුත්තාහ. මෙසේ අපගේ වස්තු වර්ගය උදුරන්නේම ලක්මිහිපල් තෙමේ මෙවැනි වූ ඊතා ඉවසිය නොහැක්නක් යම්සේ නොකරේ නම් එසේ ඒ රජහට අනුශාසනා වදාරන්නා වූ හැම කල්ලි දයා බහුල ස්වාමීන් වහන්සේ විසින් අප සියල්ලෝ මව දයා කටයුත්තෙමුයයි කෙසේ කියා හසුන්ගත් අත් ඇති සොකීය දූතයන් ලක්දිව බැසි භික්ෂංගනු වෙත වහා එවූහ. ඉක්බෙති නිකායත්‍රය වාසි සංඝහු බසින් මොලොක් බවට පැමිණි ලක්දිව් රජහට අරමන රටවැසි ඔව්හු හවුරුදු පතා බොහෝ ඇතුන් එවන්නෝ සත්‍ය සන්ධ්‍යාන ඇති ලංකාධිපතියා හා නැවත සන්ධි කළාහ. ඔන්න දැන් ඊට පස්සේ මේ ප්‍රශ්නේ ඉවර වෙනවා. දැන් කොහොම හරි මේ රාමඤ්ඤ රටයි ලංකාධිපතියයි අතර නැවත සම්බන්ධතාවයක් ඇති වෙනවා. මේ රාමඤ්ඤ රට දැන් අර මුලින් හිටපු අරමන හිමියා මරනවා කියලා සඳහනක් තියෙනවා. හොඳයි. දැන් මෙහෙම තමයි
මේ පරිවර්තනයේ සඳහන් වෙන්නේ. මම හිතනවා ඔබට මේ ගැන හොඳින් ඔබ බලන්න 76 වෙනි පරිච්ඡේදය පරිවර්තනය මහා වංශය මේවා කියවලා බැලුවොත් ඔබට තේරෙයි. මහා පරාක්‍රමබාහු රජතුමා අරමන රට ආක්‍රමණය කිරීම පිළිබඳව මේ සිංහල පරිවර්තනයේ සඳහන් වෙන දේ මා ඔබට කියවන ගමන් මා ඔබට මේ පෙන්නුවේ මේ රූපරාමයේ මේ පුස්කොළ පොතේ කොහොමද අපේ පැරණන් මේ පුස්කොළ පොතේ සඳහන් කරලා තියෙන්නේ කියලා. ඉතින් ඔබට තේරෙන්න ඕනේ මේක කියවගෙන යනකොට පරිවර්තනයේ තියෙනවට වඩා හුඟක් වෙනස් මේ පැරණන් ලියපු පුස්කොළ පොතේ තියෙන කරුණු. මම උදාහරණ සහිතව ඔබට කියන්නම්. දැන් මෙතන තියෙන්නේ ලංකාපුර ගැන සඳහන් වෙන්නේ. පරිවර්තනයේ තියෙන ලංකාව කියන එක මේ අපේ ශ්‍රී ලංකාව කියලා සලකලා තමයි කරුණු ඉදිරිපත් කරලා තියෙන්නේ. ඊට පස්සේ මේ අරමන රට ගැන, ඊට පස්සේ මේ තියෙන එකින් එකට කරුණු ගැන අපි වෙනම කතා කරමු. ඊට කලින් ඔබ දැන් හොඳට අධ්‍යයනය කරන්න මේ පින්තූරයක් එහෙම අරගෙන මේ පුස්කොළ පොතේ මේ කියපු කරුණුත් එක්ක මහාවංශයේ 76 වෙනි පරිච්ඡේදයේ පරාක්‍රමබාහු රජතුමා අරමන රට ආක්‍රමණය කිරීම පිළිබඳව සඳහන් වෙන තොරතුරු අධ්‍යයනය කරන්න. හොඳයි. දැන් මේ ගිය සෙනවියාට තමයි අර අපි මුලින් පෙන්නපු දෙවනගල සෙල්ලිපියේ සඳහන් වෙනවා කියන්නේ ගම්වරයක් දුන්නයි කියලා. මොකද අරමන රට අල්ලා ගැනීම හා සම්බන්ධව රජතුමා සතුටටපත් වෙලා ගම්වරයක් දුන්නා කියලා සඳහන් වෙනවා. හොඳයි. ඒ ගම්වරය දෙන්නේ මේ රටෙන් බාහිර බුරුමය අල්ලා ගැනීමද නැත්නම් මේ රට ඇතුලේ තිබ්බ ජම්බුද්වීපයේ උතුම් වන්නාහා කියලා සඳහන් කරන ප්‍රත්‍යන්ත දේශ ප්‍රධාන දීප තුනක පිහිටලා තියෙනවා. ඒ ප්‍රධාන දීප තුනේ තිබ්බ දීප සහ ඒ දීප වලට තිබ්බ මේ ගමන් මාර්ගයේවත් එක්ක ඇතිවෙච්ච යුද ගැටුම් පිළිබඳවද මේ ඉතිහාස කතාව තුළ අපේ මිනිස්සු සඳහන් කරලා තියෙන්නේ කියලා ඔබ හොඳින් අධ්‍යයනය කරන්න. අද වැඩසටහන මෙතනින් මම අහවර කරනවා. අපි ඊළඟ වැඩසටහනෙන් මේ වගේ තියෙන සමානකම් අසමානකම් ගැන කතා කරමු. තව කතා කරමු. ප්‍රත්‍යන්ත දේශ ගොඩක් තියෙනවා අපිට අධ්‍යයනය කරන්න. දැන් පළවෙනියම්ම තිබ්බේ ඔබ දැක්කනේ රාජාවලියේ බංගාල දේශය ගැන තිබ්බේ. එතකොට අපි දන්නවා ඔලින්ද තිබෙන්නේ කොයි දේශේ, ඔලිද තිබෙන්නේ බංගලි දේශේ. එතකොට අපිට හිතන්න වෙනවා අපේ දූ දරුවන් ඔලින්ද කිලි යෙදුනේ මේ බංගලි දේශේ රටෙන් ඔලින්ද ගෙනල්ලාද කියලා. නැත්තම් මේ විදේශ රටවල් කියලා හැදුන්නේ එක රටක ඉඳන් ඒ ක්‍රීඩාව වේදෙනකොට ඒ රටට ප්‍රති දේශ ගොඩක් මේ රට ඇතුලේ තිබ්බා. ඉතින් ඔලින්ද ගෙනාවේ කොහෙන්ද? වෙලහෙළදාම් සිදුවුනෙත් එමයයි. මේ රට ඇතුලේ තව රටකින් තවත් රටකට වෙලහෙළදාමේ බඩු බාහිර ආදිය ගෙන ගියා. එතකොට ඔලින්ද ගෙනාවේ කොයි දේශෙන්ද කියලා අපිට හිතන්න වටිනවා. හොඳයි. තව ප්‍රත්‍යන්ත දේශ ගැන ගොඩාක් සනාත වෙන කරුණු ගොඩක් තියෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන්ම මේවා කතා කරන්න හේතුව තමයි ප්‍රත්‍යන්ත දේශ තියෙන්නේ ප්‍රධාන දීප තුනේ. ප්‍රධාන දීප හතරක් සඳහන් කරනවා. උතුම්ම දීපය තමයි ජම්බුද්වීපය. ජම්බුද්වීපයේ මධ්‍ය මණ්ඩලය, මැද්ද දේශය, මේ වගේ 12 මහා ජනපද. දැන් කොසල් රට එහෙම තියෙන්නේ මධ්‍ය මණ්ඩලයේ තමයි කොසල් රට තියෙන්නේ. ඒකෙන්ද මම ඉල්ලනවා මේ බුද්ධ ඉතිහාසය අපේ රට කියලා කතා කරන පිරිසකිනොත් මේ රටේ එක් තැන්වල එක් ස්ථාන නම් කරගෙන යනවා කිසිදු අවබෝධයක් මේ පිළිබඳව නැතුව. ඒකින්ද අර ප්‍රධාන දීප තුන ගැන අවබෝධයක් නැතුව කිසිසේත් මේ බුදුන්ට අදාළ මේ ස්ථාන මේ රටේ හඳුනා ගන්න අපහසුයි. ඒකින්ද මම මේ ඉදිරිපත් කරන පරේක්ෂණාත්මක ඉදිරිපත් කරන තොරතුරු ඔබගේ ගවේෂණය සඳහා ඉවහල් වෙයි, උපකාරී වෙයි කියලා සිතනවා. එහෙනම් අපි ඊළඟ වැඩසටහනින් ඉක්මනින්ම හම්බෙමු. ඔබ මම මේ ඉදිරිපත් කරපු කරුණු පිළිබඳව අවධානය යොමු කරන්න. හොඳයි. එහෙනම් මම මේ වැඩසටහන මෙතනින් නතර කරනවා. ස්තුතියි අහගෙන හිටපු ඔබ සියලු දෙනාටම.